අයිබෝන් මේ අතර දැන් මාකට් එක සෑහෙන පොසිටිව් සෙන්ටිමන්ට් එකට ඇවිල්ලා තියෙන එකක් තමයි දැන් එකක් අපේ රටේ තියන නෝමලයිස් වෙගෙන එනවා IMF එකෙත් ඉනිෂියල් ස්ටාෆ් ලෙවල් ඇග්‍රීමන්ට් එකට මම හිතන්නේ සයින් කරලා හරි ඒක ඕල්මෝස්ට් ෆයිනලයිස් වගේ සිටුේෂන් එක ඒත් එකම පොසිටිව් සෙන්ටිමන්ට් එකක් බිල්ඩ් අප් වෙගෙන එනවා ඒත් එක අපි දැක්කා ගොඩක් ෂෙයාර්ස් බෝඩ් ක්ලියර් වෙනවා 25% මැක්සිමම් යනවා ඒව චේස් කරනවා කට්ටිය චේස් කරලා උඩින් අහු වෙන කට්ටියත් ඉන්නවා හරි ඉතින් මේකදී කතා කරන්න හිතුන මේ වීඩියෝ එකේදී මේ පොඩි දෙයක් මම මේක දැම්මේ don't chase it wait for the pullback කියන එකේ මේ බේසිකලි මට ඕන වුණේ මේ ට්‍රිගර් එකක් මිස් වුණොත් මොකක් හරි ෂෙයාර් එකක් ඇප්‍රීෂিয়েට් වෙන්නේ ට්‍රිගර් එකක් ඉඳලානේ හරි ඉතින් ඒක මිස් වුණොත් කොහොමද මේකට එන්ටර් වෙන්නේ කියන එක හරි ඒක සහ කම්පැනිස් හතරක් කතා කරනවා මොකක් ඊළඟ ෆේස් එකට යන්න පුළුවන් ඊළඟ ලෙවල් එකට ජම්ප් වෙන්න පුළුවන් කියන එක. හරි. ඉතින් මේ මගේ වීඩියෝස් පුළුවන් නම් ඉතින් මම අහන්න කියන්න බෑ. කැමති නම් ඕක මුලින් ඉඳන් අගට අහන්න. කැමති නම් ස්කිප් කර කර බලන්න. ඒ වුණාට ඉතින් මේ මුලින් ඉඳන් අගට විනාඩි 10 නේ ඕකේ වැල්දගත් දේවල් කතා කරනවා. හරි. මොකද සමහර කට්ටිය ඒක හරියට කියවන්නේ නැතුව ඒකේ දීපු ඒවම ආපහු කමෙන්ට් වල අහනවා. ඉතින් ඒ වගේ වට මම කමෙන්ට් නොකර ඉන්න ඊට වඩා ලේසි. හරි. right දැන් මේකේ දැන් you may miss the initial trigger දැන් මොකක් හරි ෂෙයා එකක් ඒක උඩට යන්නේ මොකක් හරි දෙයක් එක්ක earning surprise එකක් එන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි room එකක් වෙන්න පුළුවන්. මොකක් හරි positive දෙයක් හින්දා තමයි ෂෙයා එකක් initial stage එකේ trigger වෙන්නේ. right එතකොට අපිට හැම වෙලෙම ඕක අල්ලගන්න බෑනේ. right එකක් තමයි හේතු ගොඩාක් හින්දා වෙන්න පුළුවන්. එකක් තමයි we are unable to forecast. right දැන් ඒක අපිට කලින් ફોකස් කරන්න පුළුවන් අපිට ඉනිෂියල් ස්ටෙප් එකකට අරන් යන්න පුළුවන් නේ ප්ලාන්ටේෂන් හොඳට කරන්න කියලා දැන් ප්ලාන්ටේෂන් කලින් ගන්න පුළුවන් right අන්න ඒ වගේ සමහර ඒවා තියෙන අපිට එහෙම ફોකස් කරන්න බෑ අන්එක්ස්පෙක්ටඩ් දැන් ලංකාවේ IOC එකේ ප්‍රොෆිට් එක අන්එක්ස්පෙක්ටඩ් නේ ප්‍රොෆිට් වෙයි කියලා හිතාන හිටියා ටිකක් වැඩිපුර නමුත් ඒක ආපු එක අන්එක්ස්පෙක්ටඩ් එක්ස්පෝ එක ආපු එක අන්එක්ස්පෙක්ටඩ් right ඒ වගේම සමහර ප්ලාන්ටේෂන්ස් වලත් සමහර ප්‍රොෆිට් අන්එක්ස්පෙක්ටඩ් අපි හිතුවට වඩා වැඩිපුර රිපෝට් කරලා තියෙනවා. හරි. ඒ වගේම කම්පැනිස් හත කිහිපයක් වුණා. ඉතින් ඒවා සමහර අයට මිස් වුණා. අනිත් එක අනිත් හේතු වෙන්න පුළුවන් අපි සමහරට ෆුල් ටයිම් ට්‍රේඩර්ස් නෙමෙයිනේ. ෆුල් ටයිම් නෙමෙයි කො අපි ඔක සමහරවල් වෙන කොහරි ඉන්න පුළුවන්. රයිට්. එතකොට මේක ඉනිෂියල් මූවමන්ට් එක කැච් කරගන්න බෑ. හරි. එහෙම නැත්නම් අපිට ඒක හරි අපිට කැච් කරගන්නත් පුළුවන් අපිට ගන්නත් පුළුවන් ඒ වෙලාවට අපිට ගන්න සල්ලි නෑ. එක්ක තියෙන සල්ලි තව ෂෙයා එකක හිර වෙලා. ඒ වගේ හේතු ගොඩක් හින්දා අපිට ඉනිෂියල් ට්‍රිගර් එක මිස් වෙන්න පුළුවන්. දැන් එහෙම මිස් වුණොත් right nothing goes on straight line wait for the pullback කිසිම ඕන chart එකක් කරන් බලන්න මේක එක දිගට straight line එක උඩට යන්නේ නැහැ නේ right straight කියන අංශක 45ට ඔක උඩට යන්නේ නැහැ හරි මොකක් උඩට යනවා ආය පල්ලෙහාට එනවා profit ගන්නවා ඊට පස්සේ correction එකක් යනවා ඒත් එක්කම යන්නේ right ඒක තමයි cycle එක ඉතින් first trigger එක මිස් වුණොත් right ඕක පස්සේ පන්නන්න යන්න එපා පොඩක් ඉන්ද මේක pull back වෙලා එක level එකකට එනකම් හරි දැන් මේක මම කතා කරන්න යන කම්පැනිස් හතරක් මට අයිඩෙන්ටිෆයි කරගත්තා පර්සනලි මිස් වෙන ට්‍රිගර් එක හැබැයි pull back එකේ කලෙක්ට් කරගත්තේ හරි අපි පොඩ්ඩක් බලමු මොනවද ඒ කියලා හරි දැන් බයිරහ එකේ ඉනිෂියල් ලොකු මේ පාර ආවා රයිට් ඒක හැබැයි ඒකේ ඒ වෙලේ ගන්න මට සල්ලි තිබෙන්නේ මම වෙන එක හිර වෙලා තිබ්බේ රයිට් එතකොට බයිරහ අපි ෆන්ඩමෙන්ටල් බලද අන්තිම ක්වාටර් එක ලාස්ට් ක්වාටර් එක මේ ජූන් ක්වාටර් එක රුපියල් 23ක් රයිට් ගියා ක්වාටර් එකේ තිබ්බේ රුපියල් 6ක් විතර ඒක අන්එක්ස්පෙක්ටඩ් ප්‍රොෆිට් එකක් රයිට් ඒත් එක්ක අපි දැක්ක මේක 130s වලින් උඩට එනවා මේකත් එක නිකන් කැල්කියුලේට් කරලා බැලුවත් 4න් වැඩි කරන්න බෑ සමහර ක්වාටර්ස් වල එන්න පුළුවන් මේක කියන්නේ දෙසැම්බර් ඒප්‍රිල් කියන්නේ ෆෙස්ටිවල් ඒක තමයි වැඩිපුරම එන්නේ ඊට වඩා යන්න පුළුවන් රයිට් ඒකල බැලුවොත් මෙහෙම බැලුවොත් මේක රුපියල් 300කට නිකම්ම ලේසියෙන් වැලියු කරන්න පුළුවන් මම කියන්නේ ඊට වඩා යන්න පුළුවන් මාකට් සෙන්ටිමන්ට් එකත් එක්ක හරි අනිත් එක පොසිටිව් තමයි දැන් ෆර්ටිලයිසර් තියනවා ඒත් එක්කම මේ බයිරහ මෙයාලගේ තියෙන යාලගේ ලෝකල් මාස් ප්‍රොඩක්ෂන් යන තැන්වල තියෙන ඒ වගේ වැඩි කරගන්න පුළුවන් නෙගටිව් තියෙන සමහර ඉම්පෝට් කරන කොස්ට් එක වැඩි රෝ මැටීරියල් කොස්ට් එක එහෙම රයිට් හැබැයි යම් පොසිටිව් ඒවා තියෙනවා අනිත් එක තමයි ෆිෂ් ප්‍රයිස් එක හයි ඒත් එක අපි ඕල්ටර්නේටිව්ස් රයිට් කොහෙටද යන්න පුළුවන් මිනිස්සුන්ගේ රයිට්
එතකොට චිකන් වලට ඒ පැත්තට මීට් අයිටම්ස් වලට ටූරිසම් වැඩි වෙනවා. ටූරිසම් එකත් එක්කම ඩිමාන්ඩ් එක වැඩි වෙනවා. හරි. ඒත් එක්කම නෙගටිව් තියෙනවා. දැන් මිනිස්සුගේ ඩිස්පෝසබල් ඉන්කම් එක මිනිස්සු චිකන් කෑල්ලක් ගන්න අමාරුයි. දෙපැත්තක් තියෙනවා. නමුත් මේකේ යම් පොසිටිව් එකක් තියෙනවා. අනිත් එක මේක අර 3 acre farm එකේ තියෙන day old chicks right. ඒතකොට ඒක අර කුකුල් පැටව මේවා කරන එක. ප්‍රීමා හුඟක් වෙලාවට vaccination drive එක අනිත් තාම් එක. හැබැයි බයිරහ කියන්නේ fully vertical integrated තියෙන business එකක්. ඒගොල්ලෝගේ procurement පැත්තේ ඉඳන් distribution පැත්තට යනකම්ම කියන්නේ ලංකාව ඇතුලේ සමහර මේ raw material මේගොල්ලෝ පවනවා. හරි. ඊට පස්සේ නිකම් මීට් විතර නෙමෙයි එකකින් එන එක sausages වගේ අනිත් fast food තියෙනවා. ඒ හින්දා ඉස්සරහට අවුට් පර්ෆෝම් කරන්න පුළුවන්. හරි. දැන් ඕකත් ඒ හින්දාම අපි දැක්ක මෙන්න මෙතන මේ තියෙන ගිය පාර right රැලි එක 300 ගණන් වලට හිට වෙච්ච එක. මේක මේ රැලි එකත් එක්ක හරි මෙතන ප්‍රයිස් එක පොඩ්ඩක් මැකිලා right ලොකු අප් එකක් ගියා. හරි. ඉතින් ඒක 190ට මම හිතන්නේ එකපාර බෝඩ් ක්ලියර් වෙලා රුපියල් 200ට කිට්ටු කරන්න ආවා. හරි. හැබැයි ඒකදි ගන්න නැතුව මේක පොඩ්ඩක් හිටියා නම් පුල් බෑක් එක ආවා නම් 170ට ලස්සන ගන්න තිබ්බා. හරි. ඉතින් මේක මම ඒ වගේ කලෙක්ට් කරගත්ත එකක්. පොඩ්ඩක් පල්ලෙහාට එනකන් කලෙක්ට් කරගත්ත දවස් 3-4 විතර කලින්. හරි. ඉතින් තාම මේක උඩට ගියේ නැහැ. කට්ටියට අවස්ථාවක් තියෙනවා. කැමති කට්ටියට මේක ස්ටඩි කරලා ඒකට එන්ටර් වෙන්න. හරි. අර පළවෙනි පාර මිස් වුණා කියලා අතාරින්න එපා. ෆස්ට් පුල් බෑක් එක එනකන් ඉන්න. RSI එකක් තියෙන ස්ට්‍රෝං අප් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ. හරි. MACD එකත් ක්‍රොස් බේසික් ඉන්ඩිකේටර්ස් අනිත්‍යව දාලා බලන්න. ඒවත් ඒ විදිහට බුලිෂ් සිග්නල්ස් ඇති. අනිත් එක තමයි මෙල්ස් එකත් ඒ වගේ. මෙල්ස් එකත් ෆස්ට් රැලි එක ඒ වගේ ට්‍රිගර් වෙච්ච එකක්. රයිට්. මේකේ අන්තිම ක්වාටර් එක රීසන්ට් ක්වාටර් එක රුපියල් 5.91ක්. ලොකුම ප්‍රොෆිට් එක ඇවිල්ලා තිබ්බේ 8 කන්ස්පෙන්ස් ලගෙන්. ඒක සබ්සිඩරි එකක්. ප්ලාන්ටේෂන් හොඳටම කරලා තිබ්බා. අනිත් එක තමයි බෙවරේජ් ඩිස්ටිලරිස් එක. හරි. එතකොට දැන් ඉස්සරහට යන්නේ වගේත් මේ ප්‍රොෆිට් ඒ විදිහට වෙන්න පුළුවන්. ඉම්පෝර්ට් එකත් එක්ක ඩිස්ට් එක පැත්තෙන් තා ප්‍රොෆිට් එයි කියලා හිතන්න පුළුවන්. හැබැයි ඒක නෙගටිව් එකකුත් තියෙනවා. ටැක්ස් හයික් එක වැඩි කරලා තියෙනවා. ටොබැකෝ හින්දා. ටොබැකෝ and liquor වලට. හැබැයි මෙල්ස් තා මෙයාලගේ ප්‍රොෆිට් එක කන්ටිනියු වෙන්න පුළුවන්. ඊට අමතරව මෙයාලගේ තියෙන සබ්සිඩිස් ගත්තම මෙල්ස් ලැබ්ස් තියෙන හොස්පිටල් චේන් එකෙන් මේව හොඳට කරනවා. හරි. ඒ වගේම ඔය ලංකා බෙල් වගේ ලොස් මේකිනුත් තියෙනවා. හැබැයි ඕවරෝල් net assets value රුපියල් 75යි මේක රුපියල් 53ට අද ටිකක් වැඩිපුර ගියා. හරි. දැන් මේකෙත් බැලුවොත් එහෙම මේක මේ රැලි එක මේ අපි දවස් කිහිපයකට කලින් මේක රුපියල් 60ට කිට්ටු වෙනකන් ගියා. හරි. ඉතින් මේක ට්‍රේස් කරන්නේ නැතුව මේක මට අල්ලා ගන්න බැරි වුණා. මම මේක වේට් වෙනකන් හිටියා. right මේක 48.50ට right මේ වන්න මේක ඇඳලා බැලුවොත් මේක තමයි 48.50 කියන්නේ ලොකු සපෝට් එකක්. හරි. එතෙන්දී එන්ටර් වුණා. ඒක මම ඊ වගේ තමයි ලොකු ක්වොන්ටිටි එකක් එක්වයි කරගත්තේ. එතෙන්දී එන්ටර් වුණා. මේක හරියට ගියොත් තව වොලියුම් එක අප් වුණොත් right මෙතනින් එහාට මේක යන්න පුළුවන්. ඒක පොඩ්ඩක් ස්ටඩි කරන්න. RS එක මම හිතන්නේ අපෝ අප් ට්‍රෙන්ඩ් එකට ඇවිල්ලා තියෙනවා. ඒ වගේ තව එකක් තමයි මේ එක්ස්පෙක්ට් කියන්නේ. right එක්ස්පෙක්ට් එකේ අන්එක්ස්පෙක්ටඩ් ඇවිල්ලා තිබ්බා රුපියල් 1.28ක earning per share එකක් year on growth එක වතු 300. ගිය ක්වාටර් එකේ තිබ්බේ 730 ගානක්ද කොහෙද. right ඒතකොට මේකත් එක්ස්පෝර්ට් පැත්තට යන එකක් ප්‍රොෆිට් එක දිගටම යයි කියලා හිතන්න පුළුවන්. තේරුණාද? ඉතින් මේකෙත් අපි දැක්ක මේක රුපියල් 9ට විතර සෑහෙන කාලයක් තිබ්බා. රුපියල් 9ට විතර සෑහෙන කාලයක් තිබ්බ ප්‍රොෆිට් එකත් එක ට්‍රිගර් වුණා. හරි. තාම පුල් බෑක් එක ආපුවම 12ට ආපු කට්ටියත් ඉන්නවා. right 12ට මිස්සලා මේක ආපහු 15ට ගියා. දැන් ආපහු ටිකක් පල්ලට ඇවිල්ලා තියෙන 14ට 15ට වගේ. right මේක ආපහු එන්ටර් වෙන්න පුළුවන් කට්ටියට. මොකද ලොකු growth එකක් තියෙනවා මේ යන විදිහට ඉස්සරහට මේක කරගෙන යයි කියලා හිතන්න පුළුවන්. හරි. ඉතින් ඒකයි මේ බේසික් කියන්න ඕන මේ ට්‍රික් එක සමහර අල්ලන්න බෑ අපිට. මේක අපි available ඉන්න පුළුවන් මේක unexpected. ඒක තමයි එක දවසම 25 විතර බෝඩ් ක්ලික් කරේ. හැබැයි ඊට පස්සේ මේ ඉනිෂියල් කට්ටිය මේක ප්‍රොෆිට් කරනවානේ. මේ ප්‍රොෆිට් කරාට පස්සේ ආපහු පල්ලෙහාට ඇවිල්ලා උඩට වැටෙනවා. තේරුණාද? ඉතින් ඒක පොඩ්ඩක් එනකන් ඉන්න. ඒක මිස් වුණොත් පොඩ්ඩක් එනකන් ඉන්න ඊට පස්සේ අර ප්‍රයිස් එක ගන්න පුළුවන් මෙතන ගිහලා උඩට උඩින්ම එල්ලෙනවට වඩා. තේරුණාද? අනිත් එක තමයි මේ
මම කතා කරපු කහවත්ත ගැන වෙනම එකම කරපු හින්දා මම වැඩි කතා කරන්න යන්නේ. හරි. ඒක එක දෙයක් කතා කරන්න අමතක වෙච්ච තමයි මේකේ private placement එක තිබ්බ අවුරුදු දෙකකට විතර කලින්. ඒක දිල්මා එක මෙයාලගේ shares එකක් ගත්තා රුපියල් 41කට. ඒක කළා ලෝන් වගේ සෙටල් කරා ඒ සල්ලි වලින්. right. එතකොට දිල්මා එකේ main sourcing එක right. tea source leaf supply වෙන්නේ කහවත්ත plantation. ඒක දිල්මා එකේ growth එකත් එක්ක කහවත්තේ grow වෙන්න පුළුවන්. අර කිව්වා වගේ ලොකු land base එකක් තියෙනවා. මේ land base එක හරියට utilize කරගත්තොත් මේකට සෑහෙන දුර ගමනක් යන්න පුළුවන්. හරි. ඉතින් ඕකේ වීඩියෝ එකත් එක්ක සෑහෙන මේක 28ට මෙහි සෑහෙන කාලයක් තිබ්බ එක වීඩියෝ එකත් එක්ක මම දන්නේ කොහොමද පහුවදා එක අප් වුණා. හරි. ඉතින් ඒක දැන් පොඩ්ඩක් පල්ලෙහාට ඇවිල්ලා ආපහු එන්ට්‍රි එකක් එන කට්ටියට ඒක ගන්න පුළුවන්. right. ඒක තමයි normally වෙන්නේ. ෆස්ට් ට්‍රිගර් එකත් එක්ක සෑහෙන කාලයක් තියාගෙන හිටපු කට්ටිය මේකෙන් එක්සිට් වෙනවා. ඒගොල්ලෝ ප්‍රොෆිට් ගන්නවා. right. ඊට පස්සේ නායට බේස් එකක් හැදෙනවා. ඊට පස්සේ තමයි ආපහු ටික මේක කලෙක්ට් කරලා ඊළඟ ෆේස් එකට යන්නේ. හරි. ඉතින් මම මේවා ගත්තේ එකයි මේ එක්සැම්පල්ස් කිහිපයක් ගත්තේ එකයි. අර නිකන් චේස් කරන්න යන්න එපා. හරි. දැන් මම සාමාන්‍ය වීඩියෝ කරන්නේ උඩදී. හරි. ඒක මිස් වුණා මම එක්ක පල්ලෙහාට එනකන් ඉන්නවා. එහෙම නැත්නම් මේක ට්‍රිගර් වෙන්න කලින් වීඩියෝ එකක් කරනවා. තේරුණාද? අර අනිත් අයගේ උඩට ගිහිල්ලා ඔක හොට් හීට් වුණාට පස්සේ කරන්න කැමති නැහැ. ඉතින් ඒකයි මේක පොඩ්ඩක් බලන්න. මේක පොඩ්ඩක් අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න. අන්ඩර්ස්ටෑන්ඩ් කරලා මේ ෂෙයාර්ස් වලට එන්ට්‍රි පොයින්ට්ස් හදාගන්න. හරි? බොහොම ස්තුතියි.